ඔයගොල්ලන්ට මෛත්‍රී වීඩියෝස් ගෙනාව කොහොමද කීනස් පාවිච්චි කරන්නේ ෆොටෝ එකක් ෂේඩ් කරන්න ගිය එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර්ස් එක මැච් කරන්න කියලා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Instagram වල 3D image එකක් හදාගන්න කියලා. මෙන්න මේ වගේ. එහෙනම් අපි බලමු කොහොමද මේ image එක හදාගන්නේ කියලා. අයිබෝන් යාළුවෝ. මම එතකොට ඉස්සරින්ම කරන්නේ මගේ මේ Instagram ස්ක්‍රීන්ෂොට් එක ක්‍රොප් කරගන්න එක ක්‍රොප් ටූල් එක පාවිච්චි කරලා. ක්‍රොප් ටූල් එක පාවිච්චි කරලා මේකේ Instagram මේ මොඩල්ගේ ෆොටෝ එකත් මේකට ඉන්සර්ට් කරගන්න එක. ෆොටෝ එක ඉන්සර්ට් කරගත්තට පස්සේ ඊළඟට මම කරන්න යන්නේ පේන්ට් ටූල් එක පාවිච්චි කරලා මේ මොඩල් එයාගේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක ක්‍රොප් කරලා අරගෙන මගේ ඉමේජ් එකට දාගන්න. එහෙම නැත්නම් Instagram වෝල් එකට දාගන්න එක. මේ ෆොටෝ එක ටිකක් කම්පලෙක්ස් හින්දා තමයි මම පේන්ට් ටූල් එක පාවිච්චි කරේ. එහෙම නැත්නම් අපිට මේක ලීසියෙන් කරගන්න තිබ්බා. ක්‍රොප් කරගෙන ඊට පස්සේ කන්ට්‍රෝල් එන්ට් ඔබලා මේක සිලෙක්ට් කරගෙන ඩිලීට් ඔබලා බෑග්ග්‍රවුන්ඩ් එක ඩිලීට් කරගන්නවා. බෑග්ග්‍රවුන්ඩ් එක ඩිලීට් කරගත්තට පස්සේ මේ මොඩල් එක මම ඩ්‍රැග් කරලා මගේ Instagram වෝල් එකට දාගන්නවා. Instagram වෝල් එකට දාගත්තට පස්සේ මම මේක මේ මොඩල් එක තියන්න පුළුවන් හොඳ තැනක් තෝරලා එයා වෙතින් ඩ්‍රොප් කරනවා. ඊළඟට කරන්න යන්නේ මේ මොඩල්ට සූටබල් බෑග්ග්‍රවුන්ඩ් එකක් හොයාගන්න එක. බෑග්ග්‍රවුන්ඩ් එකම මේ ෆොටෝ එක පාවිච්චි කරනවා. මේකත් කලින් විදිහටම shift ඔබාගෙන මම zoom කරනවා. ඊට පස්සේ මම කරන්න යන්නේ මේ මොඩල් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ෆොටෝ එකේ කලර්ස් පොඩ්ඩක් මෑච් කරන එක. ඒ මොනොත් අපිට මේක ඉමේජ් එකේ බොඩි රියලිස්ටික් ලුක් එකක් ගන්න පුළුවන් අනිත් බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක. ඊට පස්සේ මම කරන්නේ මේකට එතකොට ඒකට මම කරන්නේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් අරගෙන කලර්ස් කියන එකට ගිහිල්ලා ලේයර් එක ඉන්වර්ට් කරගන්න එක. ලේයර් එක ඉන්වර්ට් කරගත්තට පස්සේ මම කරන්නේ බ්‍රෂ් ටූල් එක පාවිච්චි කරලා සන්ලයිට් එක වැටෙන පැත්ත පොඩ්ඩක් ෂේඩ් කරගන්න එක.
ජස්මල්ල එකක් කරගන්න කන්ට්‍රාස් එක හදනවා ඊට පස්සේ ඒකත් ඒ කලින් කරපු විදිනම ඉන්වර්ට් කරලා ෂේඩ්ස් ගන්න විදියට මගේ මේජ් එක ඒ මේජ් එකත් හදාගන්නවා දැම්මන් යන්නේ මේක තියෙන ෂැඩෝස් ටිකක් හදන්න එතකොට මේක තවත් රියලිස්ටික් ලොක් එක ගන්න පුළුවන් එතකොට මම අලි කලින් විදිටම ඇජස්මල් එකක් කරගෙන ඉන්නවට් කරලා මෙතන කකුල තියෙන හරියෙන් ඉමේජ් එක හදාගන්න කකුල තියෙන හරියෙන් ෂැඩෝස් ටිකක් ඇප්ලයි කරනවා මට මේ ෂැඩෝස් වැඩි වුණ ප්‍රශ්නයක් නැහැ මොකද ඔපැසිටි එකෙන් මට මේක පස්සේ වෙනස් කරන්න පුළුවන් මේ ෂැඩෝස් අපිට මාස් කලිපින් කියනකින් ගන්නත් පුළුවන් මාස් කලිපින් තියෙනගල එකක් කරගෙන ඒක ඔපැසිටේ අඩු කරල ගන්නත් පුළුවන් ගාශන්ල දාලා ඊට පස්සේ අපිට මේ වගේ මේච් එකක් බලන්න පුළුවන් එහෙනම් යාළුවනේ අපි තවත් මේ වගේ හොඳ වීඩියෝ එකක හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්